ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට ඇවිල්ලා ලොකුවට කියනවා අද අපේ ගිණුමේ ත්‍රිලියන ගණන් මුදල් තියෙනවා කියලා. ජනාධිපතිතුමාගේ ගිණුමේ ත්‍රිලියන ගණන් ඇති. ජනාධිපතිතුමාගේ ගිණුමේ ත්‍රිලියන ගණන් ඇති. හැබැයි ආණ්ඩුවේ වගකීම මිලියන ගණන්, බිලියන ගණන්, ත්‍රිලියන ගණන් හොයන්න පුළුවන් පුරවැසියෝ බිහි කරන එක. ව්‍යවසායකයෝ හදන එක. තමන් ලබන ආදායමට සරිලන ජීවිතයක් විදියට විය වියදම් දරාගෙන සතුටෙන් ජීවත් වෙන්න පුළුවන් පුරවැසියෙක් හදන එක. ඒ පුරවැසිය හදන කාරණය අතාරින ආණ්ඩුව තමන්ගේ ගිණුමේ ත්‍රිලියන ගණන් තියෙනවා කියලා පම්පෝරි ගහන. බෑ අවසානයේ මොකද්ද වෙන්නේ? තමන්ගේ ගිණුමේ තියෙන ත්‍රිලියන ගාණත් හැකර් කෙනෙක් පැනලා උස්සයි යනවා. මංකොල්ල කනවා. මං දැක්ක අර සාගර කාර්යවසම් ලේකම්තුමා මාධ්‍ය සාකච්ඡාවක කියපු කතාවකට කඩිනමින් ගිහිල්ලා අධිකරණේ කරුණු වාර්තා කළා. කඩිනමින් පොලිස්පතිවරයා. පුදුම හදිස්සියක් ඒකට තියෙන්නේ. බාල ගල් අඟුරු ගෙන ආපු සමාගම අඩු ගානෙන් අධ්‍යක්ෂක මණ්ඩලයට විරුද්ධව තීන්දුවක් ගත්ත ආණ්ඩුව. හැකර් කෙනෙක් හොයන්න ආණ්ඩුව මහන්සි වුණාද? රට ගියාද හැකර් හොයන්න? පහුගිය කාලේ ඔස්ට්‍රේලියාවේ ගියා කිව්වනේ කට උතර ගන්න. ගිහපු වෙලාවේ හැකර් ගැන ඇහුවද? නෑ. මොකද හැකර් ඉන්නේ පැලවත්ත කාර්යාලේ. ඔස්ට්‍රේලියාවේ යනවා. හැබැයි හැකර් ගැන හොයන්නේ නෑ. සිංගප්පූරු යනවා. මහ බැංකුව ගැන හොයන්නේ නෑ. ඇයි ඒ? ආණ්ඩුව තමන් සම්බන්ධ වෙලා කරපු වංචාවන්. මේ බොරු කියන්න එපා. බොරු කියන්න එපා. අධිකරණ පද්ධතියේ පීඩනය වැඩි කරන්න ගරු විනිශ්චයකාරවරු බඳවා ගන්න ඕනේ. පුරප්පාඩු පුරවන්න ඕනේ. උසාවි ප්‍රමාණය වැඩි කරන්න ඕනේ. ඒව කරන්නේ නෑ. වයස වැඩි කරාම බන්ධනාගාර පීඩනය අඩු වෙනවලු. වයස වැඩි කරාම ගරු විනිශ්චයකාරවරුන්ගේ අධිකරණයේ පීඩනය අඩු වෙනවලු. දැන් බන්ධනාගාර ඇතුලේ අර්බුදයක් තියෙනවා. ඒක සාමාන්‍ය දැනීම ප්‍රශ්නයක්. 11,000 දාන්න පුළුවන් තැන 45,000 දැම්මම පීඩනයක් තියෙනවා. මේක අපි කිව්වම, මේක පෙන්නලා දුන්නම ඒකට සූදානම් වෙන්නේ නැතුව, ඒකට අවශ්‍ය පියවර ගන්න නැතුව අඩු ගානෙන් පහුගිය අයවැයෙන් ගරු අමාත්‍යවරයාට වෙන් වෙච්ච මුදල් වලින් අඩුම ගානේ බන්ධනාගාරවල වැසිකිලි කැසිකිලි පහසුකම් හදපු නැති ආණ්ඩුව අද සුපුරුදු පරිදි ජනාධිපතිවරයා බලේ ඉන්න කාලේ මෙවැනි සිද්ධියක් සිද්ධ වුණාම ඇවිල්ලා කිව්වා ආණ්ඩුවක් කියන්න ඕන. එවකට තිබිච්ච ආණ්ඩුව. කවුද කියන්නේ අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවේ කියන. හැම පුරවැසියෙක්ම ගේම ජීවිතේට ආණ්ඩුවක් කියන්න ඕන. දැන් එයාලා ආණ්ඩුවේ ඉන්නකොට මේක වුණාම මොකද්ද කියන්නේ? විපක්ෂය වග කියන්න ඕනේ. මේක ෂුවර් එක නාමලයාගේ වැඩක්. එහෙමනේ කියන්නේ. මේක ෂුවර් එක නාමලයාගේ වැඩක්. මේක විපක්ෂය වග කියන්න ඕනේ. නාමල් වග කියන්න ඕනේ. ජනාධිපතිවරයා කියන්නේ. ආණ්ඩුව කියන්නේ. ආණ්ඩුවට එහෙම පේනවත් දන්නේ නෑ මාව බැලුවම පොඩි. නේ මූ මෙහෙම පොරක් ඔහොම හිටියට මේ බය. මෙයා තමයි මේක පිටිපස්සේ ඉඳන් මෙහෙවන්නේ මේ රටම කියලා හිතනවත් දන්නේ නෑ. ජනාධිපතිවරයා හිතනවත් දන්නේ නෑ මම තමයි යාගේ තීන්දුව ගන්නෙ කියලා. එහෙම හිතනවත් දන්නේ නෑ. හැබැයි ඉතින් ජනාධිපතිතුමනි, ගරු ජනාධිපතිවරයා, ඔබ මේ රටේ ජනාධිපති. ඔබට වගකීමක් තියෙනවා. මේ රටේ මිනිස්සු වෙනුවෙන් පෙනී හිටින්න. ඔබට වගකීමක් තියෙනවා මේකට අවශ්‍ය පියවර ගන්න. මේ හැම එකටම විපක්ෂයට ඇඟිල්ල දික් කර කර රාජපක්ෂලාට බැන බැන කාලේ ගත කරා කියලා මේ ප්‍රශ්නෙට විසඳුමක් හම්බෙන්නේ නෑ..